සුබ සන්ධ්‍යාවක්. ශ්‍රී ලංකා තාක්ෂණික විශ්වවිද්‍යාලයේ ව්‍යාපාර අධ්‍යයන පීඨයේ ප්‍රධානී වන මම ශාමිනී පෙරේරා ඔබ සියලු දෙනාවම දෙවන හදස වැඩසටහන තුළට සාදරයෙන් පිළිගනු ලබනවා. අද දින අප මේ පවත්වන දෙවන හදස වැඩසටහන තුළින් අපගේ මූලිකම අවධානය යොමු වන්නේ අපගේ තරුණ පරපුර බලගැන්වීමට ඒ තුළින් රටේ අනාගතය සහ ආර්ථික තත්ත්වය නගා සිටුවීමටත් කරන්නට පුළුවන් දේ මොනවද කියලා සාකච්ඡා කරන්නට. අද මෙම වැඩසටහන තුළින් අප ඔබ වෙත ගෙන එන්නේ ශ්‍රී ලාංකික ව්‍යාපාරිකාවක් සහ දානපතිනියක්. සිය වෘත්තීය ජීවිතය පුරාම ගෞරවනීය නායකත්වයක් තුළින් ඇය තම සීමාවන්ට අභියෝග කරමින් ශ්‍රී ලංකාවේ කාන්තාවන් ව්‍යවසායකත්වය සහ සත්ව සුබ සාධනය සඳහා නව පදනමක් සකස් කර ගනිමින් සිටින කෙනෙක්. ඇය 2014 දී සිය වෙළඳ සමාගම් සමූහය වන ඔඩෙල් වෙතින් තම සේවා කාලය කැප කළේ ලාභ නොවන සංවිධානයක් වන ඔටාරා පදනම වෙනුවෙන්. මෙම පදනමේ ව්‍යාපෘතිය වන එම්බාක් ශ්‍රී ලංකාවේ වීදි සුනකයන්ට නව ජීවිතයක් ලබා දෙමින් දිවයින පුරා වෛද්‍ය ප්‍රතිකාර එන්නත් පුනරුත්ථාපන සේවා ලබා දෙනු ලබනවා. එලෙසම ඇයගේ නායකත්වය තුළ මෙම පදනම නැවත වනවගා කටයුතු වලටත් වනජීවී ආරක්ෂා කටයුතු වලටත් හිරිහැරයට ලක්වන සතුන්ට එරෙහිව ක්‍රියා කරන ව්‍යාපාර සඳහා ආයෝජනය කරනු ලබනවා. ඇය කරන සෑම කටයුත්තකදීම දයානුකම්පාව මූලික අගයක් ලෙස යොදා ගනිමින් අන් සැමට යහපත් පරිසරයක් සහ වාතාවරණයක් ගොඩනැගීමට කැප වී සිටිනවා. ඇය වෙන කිසිවෙකුත් නොව අපි හැම කෙනෙක්ම හොඳාකාරව අඳුරන ඔටාරා ගුණවර්ධන මහත්මියයි. Thank you so much, Otara, for joining with us today at SLTC to enlighten the younger minds about what entrepreneurship is and what opportunities that they might have for their future. So, as I welcome you very warmly to the session, I wouldn't mind asking you the very first question. මම ප්‍රශ්නය මුලින්ම ප්‍රශ්නේ මම සිංහලෙන් අහන්න. ඉතාමත් තරුණ අවදියේ පටන් ව්‍යවසායකයෙකු ලෙස තම ධෛර්යයෙන් ජීවිතය ගොඩනගාගත් ඔබ අද තරුණ පරපුරට ඔබගේ අත්දැකීම තුළ ව්‍යවසායකයෙකු වීමට ලබා දෙන උපදෙස් මොනවාද? ඔවුන් තුළ තිබෙන බය, කැටි ගැනීම තුළින් එළියට පැමිණෙන්නට ඔවුන් කළ යුතු දේ මොනවාද? ඔබගේ අදහස් අපත් සමග බෙදා හදා ගන්නවා නම් අපි ගොඩක් කැමතියි මේ සම්බන්ධව. Subha Sandhavak, thank you for having me on the program. මම තරුණ කාලයේදී අතර මම වයස අවුරුදු 22ක් වගේ වෙනකොට තමයි මම ව්‍යාපාරයක් පටන් ගත්තේ. ඒ කියන්නේ බොහෝම පොඩියට මම හිතුවේ නෑ මම ව්‍යාපාරයක් පටන් ගන්න යනවා කියලා. ඒකට කැමැත්තකුත් තිබෙන්නේ නෑ වගේ. ඒ වගේම බිස්නස් හරි ඒ පැත්තට කිසිම මේ අයිඩියා එකක් තිබෙන්නේ නෑ. පොඩි කාලේ ඉඳන්ම මට අගේ ලොකුම කැමැත්ත තිබ්බේ සතුන් සහ පරිසරය වෙනුවෙන් හරි වෙනසක් ඇති කරන්න ලංකාවට. ඒක තමයි මගේ හදවත ඇතුලේ හැමතිස්සෙම තිබ්බේ. ඉතින් මම ඇත්තට හැම දෙයක්ම ඉගෙන ගත්තේ ඉස්කෝලේ යනකොට O level A level ඔක්කොම ඉගෙන ගත්තේ වැඩියෙන්ම විද්‍යා පැත්තට O level ගන්න සබ්ජෙක්ට් අටක් තිබුණා. ඊට පස්සේ මගේ කැමැත්ත තිබ්බේ විද්‍යාව තමයි මේ ඉගෙන ගන්න. ඉතින් ඒක තමයි මම ඇත්තට යුනිවර්සිටි එකේ කරේ. මගේ ඩිග්‍රී එක තියෙන්නේ විද්‍යාව බයොලොජි ඩිග්‍රී එකක්. ඉතින් ඒක ඊට පස්සේ කර දෙයක් ගොඩක් වෙනස්. ඉතින් ඇත්තට මම කවදාවත් මම කිව්වා වගේ මම හිතුවේ නෑ මම ව්‍යාපාරයක් කරන්න යනවා නැත්නම් බිස්නස් කරන්න යනවා කියලා. මම ඇත්තට ඒක පටන් ගත්තේ
මම ටී-ෂර්ට් හදන්න තමයි පටන් ගත්තේ. ඒක හැදුවේ සතුන් වෙනුවෙන් සල්ලි ලබා ගන්න ප්‍රෝග්‍රෑම් එකක් කරන්න. මේ වනජීවි දෙපාර්තමේන්තුවේ තිබ්බා ඒ දවස්වල මේ අලි මේ ෆොරස්ට් එකේ ඉන්න අලියන්ට ප්‍රෝග්‍රෑම් එකක් කරන්න කන්සර්වේෂන් ප්‍රොජෙක්ට් එකක්. ඒ වෙනුවෙන් තමයි මම ඇත්තට පළවෙනි ටී-ෂර්ට් සෙට් එක හැදුවේ. ඒ වගේම මම ඒකත් එක්කම ඊට පස්සේ මම ඒක විකුණන්න පටන් ගත්තා මගේ යාළුවන්ට. ඒ ගමන් මම ෆැක්ටරි ඒ දවස්වල ෆැක්ටරිස් ගොඩක් තිබ්බා. දැන් කියන නමුත් ඊට වඩා තිබ්බ ඒ කාලේ. එතනින් ගිහිල්ලා මේ ඇඳුම් ගත්තා. එතනින් මගේ යාළුවන්ට වික්කා වෙනත් අලවිසල්වලට වික්කා ලංකාවේ කොළඹ තිබ්බා. ඉතින් එතනින් තමයි පටන් ගත්තේ. ඒකවල මට ටිකක් තේරුණා දැනමක් ආවා මේ මට මේක කරන්න කැමතියි මට පුළුවන් මේක කරන්න කියලා. ඇත්තට කැමැත්ත තමයි වැඩිම තිබ්බේ. මම කවදාවත් එච්චර හිතුවේ නෑ මට මේකට ශක්තිය තියෙනවා මට පුළුවන් මේක කරන්න ඉදිරියට. මම දවසින් දවසට කරේ මට මගේ කැමැත්ත අනුව. ඉතින් මම හිතන්නේ ඒක බොහොම වැදගත් දෙයක්. මොන හරි දෙයක් පටන් ගන්නවා නම් ඇත්තට අපි හදවතින් මේකට කැමැත්තක් තියෙන්න අවශ්‍යයි. නැත්නම් මම හැමතිස්සෙම හිතන්නේ ඒ කරන දේ සාර්ථක වෙන්නේ නැහැ වැඩි දුරට ගෙනියන්න බෑ කියලා. ගොඩක් දේවල් සාර්ථක වෙන්නේ අපිට ඒකට මේ මොන හරි අයිඩියා එකක් කියනවා නම් මොන හරි වෙනසක් ඇති කරන්න අපේ කමියුනිටි එකට අපේ රටට අපි මේ අපි කරන දේ එක්ක මේ ගොඩක් අයට මොන හරි වෙනසක් ඇති වෙන්නේ ඒකට කැමැත්තක් ඇති තියෙන්න අවශ්‍යයි. ඒකවල තමයි ගොඩක් අය ඒකට එකතු වෙන්නේ. ඉතින් ඒක ඇත්තටම මේක අපිට ඒ කැමැත්ත තියෙන්න ඕන ඉස්සෙල්ලා. ඉතින් තමයි අපිට අනිත් අයට ඒක පෙන්නන්න පුළුවන් ඉදිරියට ගෙනියන්න පුළුවන්. ඉතින් මම බොහොම පොඩියට පටන් ගත්තේ පොඩි මුදලකින් රුපියල් 25000ක් වගේ තමයි ඉස්සෙල්ලාම පළවෙනි අලවිසයට මම වියදම් කරේ 50000ක් වගේ. එතනින් තමයි බොහොම පොඩියට පටන් ගත්තේ. මම දැනුත් කියන්නේ මොන හරි දෙයක් පටන් ගන්නවා නම් පොඩියට පටන් ගන්න ලොකුවට හිතන්න නමක් පොඩියට පටන් ගන්න. අපි මුලදී මේ දේවල් කරනකොට ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. ගොඩක් දේවල් ගැන සමහර විට මේ වැරද්දක් වෙනවා. ඉතින් ඒවා වැරද්දක් වුණත් පොඩි නිසා එච්චරම ලොකු බලපෑමක් ඇති වෙන්නේ නැහැ. නමුත් මම හිතන්නේ අර කැමැත්ත අපේ සාමාන්‍යයෙන් අපි දන්නවා කවුරු මොනවා කිව්වත් අපේ අම්මා මොනවා කිව්වත් තාත්තා මොනවා කිව්වත් අයියා මොනවා කිව්වත් යාළුවන් මොනවා කිව්වත් අපි දන්නවා සාමාන්‍යයෙන් අපි දන්නවා මොකද්ද හරි දේ කියලා. ඉතින් ඒක තමයි ඇත්තට අන්තිමට අපි ප්‍රශ්න අහන්න ඕනේ අපි මොකද්ද හරි දේ කවුරු මොනවා කිව්වත් ඒ ගැන අපිට කල්පනා කරන්න පුළුවන්. නමුත් අපි තමයි අර ෆයිනල් ඩිසිෂන් එක ගන්න අපි අර ඇතුළෙන්ම ඉන්ටුයිෂන් එක අනුව අපි දන්නවා මොකද්ද අපිට හරියන දේ කියලා. ඉතින් මම හිතන්නේ ඒක වැදගත් දෙයක්. අනිත් එක මම ඒ ලෙවල් ඉගෙන ගන්නට පස්සේ මම ඉතර මේ හොඳට ඒක කරේ නැහැ. නමුත් එදායි නම් ඒ දවස්වල ඇත්තට මට අර ගෝල් එකක් තිබ්බේ නෑ මේ ව්‍යාපාරයක් තමයි කරන්න කැමතියි කියලා. ඉතින් ඒක මම ඇත්තටම කියන්න හදන්නේ දැනටවත් මොන හරි දෙයක් ඒ වගේ දෙයක් දන්නේ නැත්නම් ඒක කමක් නැහැ. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒක ගැන බයක් හිතෙන්න අවශ්‍ය නැහැ. අනිත් එක මම හිතන්නේ බිය ගැන ඇහුවා. අතර ඉතින් බයක් මොනවාටවත් බයක් මේ කියන්නේ fear එකක් කියන්න අවශ්‍ය නැහැ. අපි කරන්න ඕනේ අපිට ඇතර ජීවිතේ වුණත් ඇතර බයක් නැතුව අපි ඉදිරියට යන්න ඕන. අපි හරි දේ කරනවා නම් බයක් ඇති වෙන්න අවශ්‍ය නැහැ මොනවටවත්. අපිට දවසින් දවසට මේ වැඩි දේවල් කරන්න පුළුවන් ඉදිරියට ශක්තිමත් වෙන්න පුළුවන්. මේ හරි දේ කරනවා නම් ඒක තමයි මේ ජීවිතේ ගත කරන්න පුළුවන් කිසිම බයක් නැතුව.
ඉතින් අනිත් එක අපි දැනගන්න ඕන අපි ශක්තිමත් වෙන්න ඕන අනුන් කියන දේ මේ අනුන් කියන දේ අනුෙන් බය නැති වෙන්න කියලා අපි ඒ වගේ හැමතිස්සෙම හැමෝගෙම දේවල් වලට අහනකොට එතනින් තමයි ගොඩක්ම අපිට බයන්නේ හුඟක් අය ඒව කියනවා ඉතින් ඒව ඇත්තට ඒ ගැන ඇත්තට කල්පනා කරන්න වැඩියෙන් කල්පනා කරන්න අවශ්‍ය නැහැ ඉතින් මම හිතන්නේ කැමති දෙයක් තියෙනවා නම් කරන්න ඒක මම හිතන්නේ ඒක ඔළුවේ තියාගෙන ඊට පස්සේ ඒක වෙනුවෙන් ඉදිරියට කරන දේවල් ඒක වෙනකන් ඒක මම හිතන්නේ මේ පොඩි දේවල් කරන්න පුළුවන් මේ අන්තිම ප්‍රොජෙක්ට් එක ඇත්තටම මේ ඇත්තටම කරනකම් ඔව් බොහොම ස්තුතියි ටාරා අපිත් එක්ක ඔබගේ අත්දැකීම් බෙදාගත්තාට මම හිතන්නේ එතුමිය මූලික වශයෙන්ම අපිව දැනුවත් කරේ Taman කැමති දේ කොහොමද කියන එක මුලින්ම දැනගන්න ඒ කැමති දේ කරන්න යන අතරතුරේදී අවට පරිසරයෙන් ඔබට මතුවෙන දේවල් වලින් හෝ අන් අය කියන දේවල් වලින් හෝ ඔබට ඇතිවෙන බියක් තියෙනවා නම් ඒ බිය පසකලා Tamanට කැමති දේ කරන්නට ඉස්සරහට යන්න පියවරක් ගන්න උත්සාහ කරන්න කියන එක තමයි මම හිතන්නේ මූලිකම අදහස වුණේ. ඉතින් එතුමියගේ ජීවිතය දිහා අපි බැලුවත් ඊටාම පොඩි තැනකින් පටන් අරගෙන අද ඊටාමත් සාර්ථක තැනකට ඇවිල්ලා තියෙන්නේ. ඒ බිය පිටපසටලා ඉදිරියට යන්න තීරණයක් ගත්ත නිසායි. අපි ඊළඟට හැවුවොතින් අද අධ්‍යාපන ශාස්ත්‍රය තුළ මොකද අපි මූලිකවම මෙම වැඩසටහනේ කතා කරන්නේ උසස් පෙළ A levels ඉවර වෙලා උසස් අධ්‍යාපනයක් ලබා ගන්න බලාපොරොත්තු වෙන සිටින දරුවන්ටයි. ඉතින් අද අධ්‍යාපන ශාස්ත්‍රය තුළ ව්‍යවසායකත්වය එහෙම නැත්නම් entrepreneurship ගැන ලබා දිය යුතු තැන ඉතාමත්ම වැදගත් කියන නිගමනයට අපි හැමෝම ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ සඳහා අපගේ අධ්‍යාපන ශාස්ත්‍රය තුළ සිදුවිය යුතු වෙනස්කම් මොනවාද? එම අවස්ථා ලබා දෙන අධ්‍යාපන ආයතනයක් මෙම දරුවන් තෝරා ගැනීම කොයිතරම් වැදගත්ද? ඉතින් ඇත්තටම මම ඉස්සෙල්ලා කිව්වා වගේ මම එතනින් මම ඉච්චිම හොඳ එක්සැම්පල් කෙනෙක් නෙමෙයි මම ඇත්තට අන්තිමට කරපු දේ ඉගෙන ගත්ත දේ ගොඩක් වෙනස් අනිත් එක මම ඉස්කෝලේ ඉගෙන මම හිතන්නේ මේක බලන හැමෝම මට වඩා හොඳින් ඉගෙන ගන්න ඇති ග්‍රේඩ්ස් ගන්න ඇති මගේ ග්‍රේඩ්ස් නම් හරිම හොඳ නෑ ඉතින් නමුත් ඒකත් කවුරු හරි ඉන්නවා නම් මේ කියන්නේ එච්චර හොඳට ඉගෙන ගන්න නැත්නම් ඒකත් මම කියන්නේ කැමති ඒකටත් දුක් වෙන්න අවශ්‍ය නැහැ බය වෙන්න අවශ්‍ය නැහැ ගොඩක් දේවල් කියනවා මේ ජීවිතේ කරන්න ඒක වුණත් මම කියන්නේ ඒක එහෙම කරන්න කියලා නමුත් සමහර කාට ඒක වෙනවා ඉතින් මම හිතන්නේ ගොඩක් දේවල් ජීවිතේ කරන්න පුළුවන් මේ එච්චර දක්ෂ නැත්නම් ඉගෙන ගන්න නමුත් ඉතින් මේ ඉතින් වෙනත් විදියට ඉතින් ඒක ඉගෙන ගන්න දේ සමහර විට මේ අධ්‍යාපනය ලැබෙන දේ සමහර විට කරන දේ වෙනුවෙන් වෙනස් වෙන්න පුළුවන් මට වුණා වගේ ඒක ලොකු වෙනසක් විද්‍යාවයි මේ fashion business එකක් කරන එක ඉතින් retail business එකක් කරන එක ලොකු වෙනසක් ඉතින් ඒකත් මොන හරි කැමැත්තක් තියෙනවා නම් ඉගෙන ගන්න ඒක කරන්න පුළුවන් නමුත් අවුරුදු දෙකක් තුනක් පස්සේ හතරකට පස්සේ මොන හරි වෙනත් දෙයක් කරන්න කැමති නම් ඒකත් මම හිතන්නේ බයක් නැතුව මේ වෙනස් channel එකකට යන්න පුළුවන් නමුත් මට මම කිසිම දෙයක් දැනගෙන හිටියේ නෑ finance HR marketing කිසිම දෙයක් මම ඉගෙන ගත්තේ නෑ මම හිතියේ නෑ ව්‍යාපාරේ පටන් ගන්නකොට මම ව්‍යාපාරේ කරද්දී තමයි ඒව ගොඩක් දේවල් ඉගෙන ගත්තේ ගොඩක් දේවල් ගැන මම දැනුවත් වුණේ එක හොඳ එකක් තියෙන්නේ මම ඒව ඉගෙන ගත්තේ නැති නිසා මම ගොඩක් දේවල් වෙනස් විදිහකට කරා මට කවුරු ට්‍රේන් කරේ නෑ මෙහෙම තමයි කරන්න ඕනේ මෙහෙම තමයි හැම දෙයක්ම මේ ගන්න ඕනේ මෙහෙම තමයි හැම දෙයක්ම මේ බිස්නස් එක මෙහෙම තමයි කරන්න ඕනේ කියලා මට කවුරුත් ඒක කියලා දුන්නේ නෑ ඉතින් මම මගේ විදිහට තමයි ඒක කරේ ඉතින් එතනින් ලොකු වෙනසක් ඇති වුණා
නමුත් මට ඒක කරද්දී ෆයිනෑන්ස් ඉගෙන ගන්න වුණා මම ඒක මේ ගොඩක් ඒකට දුර්වල වෙලා තිබෙන නිසා මට ඒක ඉගෙන ගන්න වුණා ඒ වගේම ව්‍යාපාර කරද්දී HR ගැන මාකටිං ගැන ඒක මම ඊට පස්සේ මට ඒක දැනුමක් ලැබුණා ඉතින් මොන හරි කියන්නේ ඉදිරියට හුඟක් අය දන්නවා ඉදිරියට මොනවද කැමති වෙන්නේ කියලා කැමති තියෙන්නේ කියලා කරන්න. ඉතින් ව්‍යාපාරයක් කරනවා නම් ෆයිනෑන්ස් බොහොම අවශ්‍යයි. එතනින් ගොඩක් ශක්තියක් ලැබෙනවා ව්‍යාපාරය හොඳ විදියට කියන්නේ හොඳ විදියකට ගෙනියන්න ඒ වගේම මාකටිං ගැන ඉගෙන ගන්න පුළුවන්. නමුත් මාකටිං ගැන නම් කියන්නේ කැමති ඒක එකිනෙක අනුවෙන් බ්‍රෑන්ඩ් එක අනුවෙන් concept එක අනුවෙන් ගොඩක් වෙනස් වෙනවා. ඉතින් මම හිතන විදිහට අර නිකන් මේ set form එකක් නැහැ එතන. නමුත් ෆයිනෑන්ස් එක නම් ගොඩක් දේවල් තියෙනවා. ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඒක වැදගත් ඉගෙන ගන්න. ඒ වගේම මම හිතන්නේ මොන හරි කරන්න කැමැත්තක් තියෙනවා නම් ඒක වෙනුවෙන් මොන හරි කියන්නේ ස්පෙෂල් ප්‍රෝග්‍රෑම් එකක් එඩියුකේෂන් අධ්‍යාපනය ලබා ගන්න පුළුවන්. නමුත් බොහෝ දෙනෙක් දන්නේ නැහැ. අවුරුදු 5කින් 6කින් 7කින් මේක තමයි මට කැමති වන්නේ කියලා අපි අවුරුදු 18 19 20 වෙනකොට සමහර විට අපි දන්නේ ඉතින් අවුරුදු 20 30කට අපි මොනවද කරන්න කැමති කියලා. ඉතින් ඉස්සරටත් වඩා අද ගොඩක් මේ options තියෙනවා ගොඩක් දේවල් වලින් තෝරන්න තියෙනවා අවුරුදු 10ක් අවුරුදු 20ක් ඉඳි ඉන්ටර්නෙට් නැහැ Facebook නැහැ මේ වගේ programs නැහැ online courses නැහැ ඉතින් ඒ වගේ ඒක වුණත් ගොඩක් අපිට මේ ගොඩක් දේවල් දිනු කරන්න පුළුවන් වුණා ඉතින් දැන් අපිට ඒ opportunity එක ඊට වඩා වැඩි ඉතින් නමුත් මම කියන්න කැමති ගොඩක් දේවල් ගැන ඉගෙන ගන්න අවශ්‍ය නැහැ. ඒකට මෙච්චර ස්පෙෂලායිස් නැති නිසා හරි මේ මොකටද නැරෝ කරන්න අවශ්‍ය මොකද තමයි කැමැත්ත අනුව මොනවද කරන්න ඕනේ ඒක වෙනුවෙන් මොන අධ්‍යාපනයක් ලබා ගන්න පුළුවන් නම් ඒක හොඳයි. ඔව් බොහොමත් ස්තුතියි. එතනදී ඒ කියන්නේ අපි ගොඩක්ම වැදගත් වෙනවා තමන්ගේ කැමැත්ත අනුව ෆ්ලෙක්සිබිලිටි එකක් මත තමන්ට කරන්න පුළුවන් දේ මොකක්ද කියලා අඳුනගෙන ඒ සඳහා ඔබට සහාය දක්වන අධ්‍යාපන ආයතනයක් හෝ ඒ වගේම මම කියන්න බැරි වුණා මේ හුඟක්ම වැදගත් මනිට මම හිතන්නේ ඉදිරියට හුඟක්ම වැදගත් අපි පරිසරය සහ පරිසරය වෙනුවෙන් මේ දැනුමක් කියන එක ඒ වෙනුවෙන් අපි ඒකත් සම්බන්ධ කරලා අපි කරන දෙයක් කරන්න කියන්නේ මේක මේ ප්‍රොටෙක්ට් කරලා මේ අපි කරන දෙයක් කරන්න ඒ වගේම මිනිස්සුන්ට විතරක් නෙමෙයි සතුන් වෙනුවෙන් ඒගොල්ලන්ගේ ජීවිතයත් කියන්නේ හිංසාව නැතුව මොන හරි දෙයක් කරන්න ඒ ගැන දැනුමක් ලබන්න අවශ්‍යයි මොකද අපි සතුන් වෙනුවෙන් අපි කරන හිංසනය මේ අපි සතුන් කනකොට සතුන් කියන්නේ අපි වෙනත් ව්‍යාපාරවල කරනකොට ගොඩක් ප්‍රශ්න ඇති වෙනවා ඒ ගැන අපි දැනගන්න අවශ්‍යයි ඒ ගැන අපිට මේ දැන් ඉදිරියට යනකොට ඒ ගැන අපිට කල්පනා නොකර යන්න හොඳ දෙයක් නෙවෙයි ඒ වගේම පරිසරය වෙනුවෙන් අපි හැමතිස්සෙම මේ ගැන හිතලා අපි කරන දෙයක් පරිසරයට හානි නොකර කරන දෙයක් තමයි ඉදිරියට කරන්න අවශ්‍යයි. ඔව් බොහොම ස්තුතියි. ඉතින් ඔබගේ කැමැත්ත අනුව ඔබට තිබෙන opportunities අවස්ථාවන් මොනවද කියලා හඳුනගෙන ඒ තුලින් ඔබට පමණක් නෙවෙයි ඔබ අවට සිටින සෑම කෙනෙකුටම පරිසරයටත් වැඩදායී පුද්ගලයෙක් වෙන්නට සහාය දෙන අධ්‍යාපන ක්‍රමයක් තුළ ඔබ ගොඩනැගෙනවා නම් තමයි වඩාත්ම වැදගත් වන්නේ කියන පණිවිඩය තමයි එතනින් අපි ඔබට ගෙනාවේ. And if you move to the next question that I would like to ask, as a very successful woman leader and an entrepreneur, what is your advice to the young girls to develop a very strong personality to reach their highest, and how important it is to empower these young girls today to create new opportunities for the economic development? Over to you, Tara. Well, I mean, first of all, I think it's not just the young girls. I think all young girls and boys need the support
and the strength and the courage to develop to be who they are. I think when you talk about only being girls, it's somehow to me it features like it's a slightly weaker thing that the girls have, which we don't. But and there's nothing to fear really, and nothing to worry about because you're a girl or because you're a woman, or in that case because you're a guy. I mean, I think if you just really need to, it's you just need to build yourself up. You need to be strong inside. You need to develop yourself, develop your skills, and the more you sort of learn, the more knowledge you have, the more wisdom you have, the more compassion and kindness you have, the stronger you get, and the more you can do. And you always have to have a mission to do good for people and to improve the community, to improve the country, to improve people's lives, both animal and people. And I think what you can then achieve is really a lot. And when you want to make change for the greater good of many, you are given the opportunity and the strength to be able to do that. And we are born on this earth to with a mission to do something good, and we have to use that. And there's no point of us being scared and meek and not sort of being the full person that we are, and just achieving nothing. It doesn't mean that everybody has to achieve something big or something, but even if like I think we do have the ability to make good things happen, and each one has the skill, has the ability, and has the purpose on in our life and on this earth to make a difference. And it could be in any area. It doesn't have to be just in business or being an entrepreneur. So don't let that opportunity be lost. Don't let that opportunity just be turned into nothing. And just find out who you are as a person, your potential, what you like to do, love what you do, and we will have a better country. We will have much stronger economy, and also we will be much better and happier people in what we do and in the country. Yes, thank you so much. I think that was a very valuable advice from a person who is a good example of the women leadership and empowerment as well. So basically, girls and my dear daughters, what you need to make sure is that you become a very strong character. Leave aside your fears. I was a very, very shy girl. I was very, very shy. I didn't like to talk to people. I was so scared when I was younger. And then suddenly I thought, I don't want to be that person anymore. And I want to make, to do something positive and to bring change to my country. And then it's all started to change. So, for some reason I was also, so I know what it's like to be scared and shy and, not like to sort of mix with people and do things. But you can achieve a lot. Even in school, I was athlete, and I used to swim, and I used to win a lot of medals. Even though I did that, I was still very, very shy. So you can change yourself, and you can be you can, even if you are someone who's like that, you can change yourself. And so don't be afraid to think that you can't. Exactly. So, and we are hearing from an expert who was shy at the beginning, but left all that aside and developed herself to be one of the most suitable examples for all the young ladies here. So it's about your skill, how you identify your skill, how you develop your skill, and how you commit yourself to develop your skill. And while doing so, it's very important, as she said, that we be kind and compassionate towards the environment that we live in. So there's nothing that you need to be afraid of. It's just the effort that you need to make to get out of that fears that you might see in yourself as a girl. So we'll move on to the next question.
අපි ඊශ්නය දිහා බැලුවොත් ඉතාමත්ම සාර්ථක ව්‍යාපාරිකයක් වූ ඔබ මම හිතන්නේ කලිනුත් ඔබ මේ සම්බන්ධව අත්දැකීම් සුළු වශයෙන් අපිත් එක්ක බෙදාගත්තා. ඔබ මූලික තැන දෙනවා සමාජ සත්කාරවලට. ඒ වගේම සත්ව හිංසනය හෙලා දකින්නත්. ඒ වගේම පරිසර වේදිනියක් ලෙස ඔබ ඉතාමත් බහුල වැඩ කොටසක් කරනවා. එතකොට ඔබ සිතන ආකාරයට ව්‍යාපාර ලෝකයේ සාර්ථකත්වයේ හිමි කරගත්තා වගේම මෙවැනි ක්‍රියාවලට නිරත වීමේ ඇති සමාජීය වැදගත්කම කුමක්ද? විශේෂයෙන්ම අපගේ තරුණ පරම්පරාව. If they want to become an entrepreneur, still why should they be responsible towards the society and take over projects that they can show how responsible they are towards the environment and to the society? Over to you, Tara. You know, in life, it's really not the importance to me. I think the world is in the situation the way it is, with a lot of destruction, a lot of environmental issues, a lot of cruelty of animals, and a lot of unhappy people who are trying to find themselves and trying to find things to sort of constantly trying to find things to make ourselves happy. I think it's really important to as citizens and as humans to be mindful of our footprint and what we do on Earth to make sure that we protect our environment and that all beings. We have been given an Earth with not just humans. We have been given an Earth with a perfectly balanced Earth with forests, with water, with oceans, with animals, and with humans, so that it all functions where there's enough for all of us. But because අපි ව්‍යාපාරවල් කරද්දී ඒවා ඇත්තට ගොඩක් වෙනස් වෙලා තියෙනවා. සමහරක් ව්‍යාපාරවල් ගිහිල්ලා ඔක්කොම කැලෑ කපනවා. සමහරක් ව්‍යාපාරවල් ගිහිල්ලා මේ කියන්නේ ඔක්කොම මේ ඇට්මොස්ෆියර් එකට ගොඩක් මේ හොඳ නැති දේවල් දාන එකෙන් අපි ගොඩක් අසනීප වෙනවා. ඉතින් මේ වගේ කරද්දී ඇත්තට අපි අද ලෝකයේ බැලුවොත් අපි අද ඉන්න සිටුේෂන් එක බැලුවොත් කොවිඩ් එක අනුව මම විශ්වාස කරන්නේ කොවිඩ් අපිට ඇවිල්ලා තියෙන්නේ අපිට අපි දිහා බලලා මේ අපි කරලා තියෙන දේවල් අනුවෙන් වෙනස් වෙන්න කියලා අපි මම හිතන්නේ ඇවිල්ලා තියෙන්නේ අපි ඉස්සර කරපු දේවල් නෙමේ ඉදිරියට හරියන්නේ කියන්නේ ලෝකේ අපි ඩැමේජ් කරාම ඒ ඩැමේජ් එක එන්නේ අපිට තමයි හුස්ම ගන්න අමාරු වෙන්නේ අපිට තමයි ලෙඩ රෝග හැදෙන්නේ අපිට තමයි ඒ වගේ ගොඩක් ප්‍රශ්න ඇති වෙන්නේ. ඉතින් ඒවත් ඇත්තට ඔක්කොම හදලා කරලා තියෙන්නේ අපි හැමතිස්සෙම සතුන් ගැන එච්චර වැදගත් කියලා හිතන්නේ අපි ඒ වගේ ගොඩක් සතුන්ට බොහෝ දුක් මේ දුක් විඳින ජීවිතයක් බොහෝ සතුන් ගත කරනවා. අපි හිතන්නේ ඒගොල්ලන්ගේ ජීවිතවල වැදගත් නැහැ කියලා. ඉතින් ඒක ඇත්තට හරි දෙයක් නෙමෙයි. අපි හොඳ මිනිස්සු වෙන්නේ අපි හොඳ මේ ලෝකේ හොඳ විදිහකට ජීවත් වෙන්නේ ඒවා අපි ඔක්කොම එකට බලලා අපි වෙනස් නැහැ අපි හැමෝම අපි ලෝකයක් හැටියට අපි ඔක්කොම එකයි සතුන් මිනිසුන් සහ පරිසරය අපි ඔක්කොම එකයි ඉතින් අපි ඒ ඔක්කොමලා හොඳ ජීවිතයක් ගත කරන්න අවශ්‍යයි මේ ලෝකේ කියන්නේ සාර්ථක වෙන්න ලෝකේ හොඳ දේවල් වෙන්න කියන්නේ සල්ලි විතරක් නෙමෙයි වැදගත් වන්නේ ජීවිතේ අපි ජීවත් success මට success කියන්නේ සල්ලි ප්‍රමාණය තියෙන එක නෙමෙයි success කියන්නේ අපි ජීවත් වෙනවාද මේ සතුන් වෙන හිංසා ගැන අපි ජීවිතේ වෙනස් කරලා ජීවත් වෙනවාද ඒගොල්ලන් හිංසනේ නැතිව ජීවත් වෙන්න අපි පරිසරය වෙනුවෙන් හොඳ දේවල් කරනවාද ඒ වගේම අපි යවතුන් ජීවත් වෙන මිනිස්සුන්ට අපි හොඳට සලකනවාද ඒක ගොඩක් ඒ තුනම ගොඩක් වැදගත්ම තමයි හිතන්නේ රටක් සහ අපි මිනිසුන් හැටියට සාර්ථක වෙන්න බෑ අනිත් අපි සාර්ථක නෑ ඒක අපි කරේ නැත්තම් ඉතින් මෙච්චර අවුරුදු ගානක් තුලදී ගොඩක් ව්‍යාපාරවල මම හිතන්නේ දියුණු වෙලා කියනවා මේක දිහා බලන්න නැතුව නමුත් මම දැන් හිතන්නේ ඒක වෙනස් වෙනවා වෙනස් වෙන්න යනවා නැත්තම් ඒක වෙනස් වෙන්න කියලා මේ සුබ ධර්මයෙන්ම අපිට ඒක වෙනවා ඒක මම හිතන්නේ ඒක තමයි දැන් වෙන්නේ ඉතින් ඒ වෙනුවෙන් අපි වෙනස් වෙන්න අවශ්‍යයි
ඉතින් තමයි මොනා කරත් මම හිතන්නේ ඒ තුනම ගැන බලන එක ගොඩක් වැදගත්. නැත්නම් මේ ලෝකේ ඉන්න එක මේ වැදගත්ම දේ තමයි හරි දේ කරන එක. ඒ කියන්නේ හරි දේ අපි වෙනුවෙන් නෙමෙයි විතරක් හරි දේ මිනිසුන් සතුන් සහ පරිසරය වෙනුවෙන්. ඒක තමයි මම හිතන්නේ ලෝකේ ගොඩක් සාර්ථක වෙන්නේ. මම හිතන්නේ ඒ අවස්ථාවේ තමයි අපි ඉන්නේ. ඉතින් මේක බලන අය ගොඩක් තරුණ අය. ඉතින් මේ ලෝකේ ඇත්තට ඕගලන්ගේ ලෝකේ. කියන්නේ මට දැන් මම ගොඩක් දේවල් කරලා දැන් වාසත් මේ කියන්නේ ටිකක් වැඩි වේගන යනවා. ඉතින් මේ තරුණයාගේ ලෝකෙ තමයි දැන් තියෙන්නේ. ඉතින් ඉදිරියට අවුරුදු 10න් 15කින් 20කින් ඔක්සිජන් අඩු වෙනවා නම් හුස්ම ගන්න අමාරු වෙනවා නම් එළියට බහින්න බැරි නම් හැම පැත්තකින් මේ වගේ දේවල් වෙනවා නම් ඉතින් මොකටද ඒ ජීවිතය කියන්නේ නිකන් ව්‍යාපාරයක් කරලා ඒක වැඩක් නැහැ. ඉතින් මම හිතන්නේ දැන් තමයි මම හිතන විදිහට ටර්නින් පොයින්ට් එක තියෙන්නේ. ඉතින් ඒක දැන් ව්‍යාපාරයක් පටන් ගන්න යන දැන් ඉගෙන ගන්න යන මේ තරුණයන් ඒව තමයි බලන්න අවශ්‍ය වැදගත් වෙන්නේ. මම දකින්නවා දැන් ගොඩක් අය ඒ ගැන වැඩියෙන් කතා කරනවා, ඒ ගැන වැඩියෙන් දැනුමක් කියනවා, සතුන් වෙනුවෙන් ගොඩක් අය කතා කරනවා, දැන් පරිසරය වෙනුවෙන් ගොඩක් අය කතා කරනවා. ලංකාව ගැන කතා කරොත් ලංකාව වගේ රටක් මම හිතන්නේ මුලේ ලෝකෙ කිසිවක් නැහැ. අපේ තියෙන පරිසරය, අපේ තියෙන වනජීවි මිනිසුන් සතුන් මැතර එක බොහොම පුදුම රටක්. ඉතින් ඒක අපි සමහර දේවල් මේ අවුරුදු ගානක් තුළදී වෙලා තියෙන දේවල් අනුව අපි ඇත්තට හැමෝම දුක් වෙන්න ඕන අපි කරලා තියෙන දේවල් අනුව මොනවද මේ රටට කරලා තියෙන්නේ කියලා. ඉතින් ඒක අපි හැමෝම ඒ වෙනුවෙන් වෙනසක් ඇති කරන්න අවශ්‍යයි. ඉතින් මම හිතන්නේ ඒක බොහොම වැදගත් මේ හැමෝම එක ගැන කල්පනා කරන එක මම හිතන්නේ ගොඩක් හොඳ දේවල් කරන්න පුළුවන් තරුණයාට ඉදිරියට යනකොට මේ රට වෙනුවෙන් සහ පරිසරය සතුන් සහ මිනිසුන් වෙනුවෙන් ගොඩක් වෙනසක් ඇති කරන්න පුළුවන්. ඉතින් ඒක ගැන හැමතිස්සෙම කල්පනා කරන එක බොහොම වැදගත්. බොහොමත්ම ස්තුතියි. ඉතින් ඒ කරුණු කාරණා දැක්වූ විදියට සාර්ථකත්වය කියන දේ හැම වෙලාවෙම මූල්‍යම තත්වයේ මගින් මනින්නට අපි පෙළඹෙන්නට අවශ්‍ය නැහැ. මූල්‍යම තත්වයේ ඉතා වැදගත් තමයි. නමුත් අපි මිනිසුන් හැටියට අපිට අනිත් මිනිසුන් කෙරෙහිත් වගකීමක් තියෙනවා. අප ජීවත් වෙන පරිසරය රැක බලා ගැනීමටත් වගකීමක් තියෙනවා. එතනදී තරුණ ඔබට ඉතාමත්ම ලොකු වගකීමක් තියෙනවා. ඇය කියූ විදියට මේ ලොව හෙට දිනේ ඔබ බාරගත යුතුයි. මේ රටේ ආර්ථිකය ඔබ බාරගත යුතුයි. ඉතින් එතනදී අපි මේ ජීවත් වෙන පරිසරය රැකගනිමින් සාර්ථකත්වය කරා යෑම ඉතාමත්ම වැදගත් වෙනවා. So if I move to the next question that I would like to ask you, most of our younger generation today looks forward to be involved in job opportunities in the sectors such as services and industrial. However, what is your opinion about the importance of these younger generations being involved in the sectors such as agriculture? Over to you, Tara. I think it's really an important thing at this time, especially where we are in this world and also where we, as a country as Sri Lanka, I think it's so important, and I think there are so many opportunities in that area for sort of greater development of different things that can be done. There's a great need for chemical-free foods that are grown and eaten, from fresh fruits to fresh vegetables. There's so many opportunities of the benefits of fruits and vegetables that can be offered to people, which is not available now. There is a much greater market for that here and also internationally and globally. And I think that is going to be the future in how things are going to change. People are going to want to eat food that are not grown with chemicals, because our health is so important to us more than anything. And we have really gone in the wrong direction as far as I'm concerned, where that is concerned. And also when you talk about Sri Lanka has so much of
like amazing fruits and vegetables and opportunities of growing things. So many rice varieties, banana varieties, fruit varieties, and a lot of it has actually disappeared over the years. And we have changed so much to importing things and really bringing and eating things that are not as healthy and not as good for us as a lot of the own things that we had and that we grew here. So there's a lot of opportunity, for that as well. There's a lot of opportunity for homegrown things you grow in your house. I have changed as well. I have so many vegetables in my house now, like my kangkung, gochukola, so many things like that I actually grow in my house, and that's what I use. I don't buy them anymore. And I know there are like new companies that have started that are providing that service, because I have used some of them as well to buy the seeds to get them to help me to show me how to grow. So there are so many opportunities like that. And internationally, if you look, a lot of the companies are actually marketing Sri Lankan things like jackfruit and Murunga and all these things, and saying like they're these superfoods and they're so amazing, and but we are not doing that so much. And there's, to me, like our health and food we eat and the way we is going to really change in impacting on the way we choose that we want to live, is really going to change, and that's going to become a greater and greater focus, rather than before, where it was a lot about what you're buying and how much, and people kept buying and buying and buying. In my sector, clothes, that is also sort of diminishing. People don't want to buy so much fast fashion, and that is shrinking also. So there's a big change happening there, and I think it's a great opportunity to explore other sectors as well, like agriculture. And I think those are sort of areas that are really good. Going back to nature, there are a lot of new videos and movies that are out actually that show you these sort of things you can do, based on connecting to nature, using nature to grow your food, and how you reverse the carbon of the earth, and try to reverse climate change through the way you grow your vegetables and fruits. And it's a fascinating time for that. And I think there's so much opportunity in that area. And I think it's definitely something that should be looked at. And with this whole change of COVID and what's going to happen in the months ahead, things are going to change. People are going to want to live differently, and I think there's a lot of opportunity that will come up there for the younger generation to have sort of new ideas and new ways of concepts that they can present to people. Yes, thank you so much. Yes, so as Ottava very clearly explained, the sector such as agriculture is another area that where our younger generations could look for opportunities. There are new opportunities because health is a main concern today and a major factor that we need to pay attention to. Therefore, healthy food plays a crucial role in our day-to-day lives. So it is up to you all to see what opportunities that you may have, or to make use of these opportunities, especially as we live in an amazing island like Sri Lanka that has immense resources to be involved in such sectors. අපි ඊළඟට ඇහුවොත් වර්තමාන ලංකාවේ තාරුණ්‍ය කෙරෙහි ඔවුන්ගේ හැකියා සහ ආකල්ප ඔබ දකින්නේ කෙසේද? මෙම තාරුණ්‍යයන්ගේ හැකියා සහ ආකල්ප අපගේ ආර්ථිකයට කොයිතරම් වැදගත්ද? මම හිතන්නේ බොහොම වැදගත්. මම හිතන්නේ ඉදිරියට මේ දැන් තරුණයන් තමයි මේ කියන්නේ වර්ක්ප්ලේස් එකට එන්නේ, ඒගොල්ලෝ තමයි වෙනසක් ඇති කරන්නේ. මේ එෆර්ට් එක ඒගොල්ලෝ කරන දේ අනුවෙන් තමයි. ඉතින් මම හිතන්නේ මම දැකලා තියෙනවා ගොඩක් දේවල් වෙනස් වෙනවා. මේ හිතන විදිය, කරන්න කැමති දේවල්, මම ඉස්සර කිව්වා වගේ පරිසරය ගැන හුඟක් අය දැන් ඊට වඩා ලොකු connectivity එකක් තියෙනවා. ඒ වගේම සතුන් මේ තියෙනවා. ඒගොල්ලන්ට දැන් තේරෙනවා මොකද්ද මේ අවුරුදු ගානක් තුළදී මොකද්ද වෙලා තියෙන්නේ. ඒගොල්ලන්ට කැමති මේ
ඉදිරියේ එන රටට සහ ලෝකෙට හොඳ වෙනසක් ඇති කරන්න. ඉතින් ඒ වෙනස ඇත්තට වෙන්නේ මේගොල්ලන් කරන දේ අනුවෙන් තමයි. ඉතින් මම හිතන්නේ ඒ වෙනුවෙන් ලබන ස්කිල් එක ඉගෙන ගන්න දේ ගොඩක් දේවල් ගැන දැන් මේ ගොඩක් දේවල් ගැන අපි දැන් ඉගෙන ගන්න මේ කියන්නේ ඉගෙන ගන්න පුළුවන් knowledge එක ගන්න ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ මම කියන වගේ පරිසරය ගැන දේවල් දැනගන්න අවශ්‍යයි. කියන්නේ දැන් මොනවද වෙලා තියෙන්නේ කොහොමද වෙනස් කරන්නේ? ඒ වගේ දේවල් ගැන දැනගන්න එක අවශ්‍යයි. සතුන් වෙන්නේ කොහොමද දේවල් වෙනස් කරන්නේ? මිනිස්සුන් ගැන දේවල් වෙනස් කරන්නේ ගොඩක් මම හිතන්නේ වැදගත්. අපි මෙච්චර අවුරුදු ගාණක් ලංකාවේ මේ ගොඩක් දේවල් වුණාට තාම ගොඩක් areas අපි දියුණු වෙලා නැහැ. අපි ඒක වෙනස් කරන්න අවශ්‍යයි. ගොඩක් දේවල් තාම මේ කියන්නේ පරණ විදියට තමා මේ තියෙන්නේ. කියන්නේ මම කතා කරන්නේ මේ ලංකාවේ පරණ දේවල් ගැන. මේවා ගොඩක් ඒවා හරිම හොඳයි. ඒ වැත්තට ගොඩක් ඒවා නැතිලා තියෙන්නේ. අපේ ගොඩක් මේ ඉස්සර තිබ්බ ට්‍රැඩිෂන් ඉස්සර තිබ්බ අපි ජීවත් වෙන විදිය මේ ගොඩක් දේවල් වගා කරපු විදිය වගේ දේවල් ගොඩක් වැදගත් knowledge අපිට තියෙනවා. ඒක සමහරක් ඒවා නැති වෙලා මොඩර්න් ඒවා ගෙනල්ලා ගොඩක් දේවල් අප්සෙට් වෙලා ඒ වෙනුවෙන් ඉතින් සමහරක් වෙලාවට අපේ පැරණි දේවල් අප්ලෝඩ් ගේන එක ගොඩක් හොඳයි වැදගත්. ලංකාවේ ගොඩක් ඉස්සර කාලේ ගොඩක් මේ knowledge තියෙනවා. ගොඩක් වැදගත් දේවල් කියනවා මේ අපේ ජීවිතය සාර්ථක වෙන්න ඒවා අපිට භාවිත කරන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ දැන් තරුණ මේ කවුරු තමයි ඒවා කරන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ගොඩක් කිව්වා වගේ ඉස්සර ගොඩක් opportunities තියෙනවා. මේ නමුත් ටිකක් වෙනස් විදිහකට හිතන්න. කියන්නේ ඉස්සර විදියටම නෙමෙයි. කියන්නේ ඉස්සර මම කියනකොට ඉස්සර අවුරුදු 20 40 වගේ දේවල් ඒ විදියට මම හිතන්නේ හැමතිස්සෙම මේ හිතන විදිය මේ වෙනස් කරන්න අවශ්‍යයි. දැන් ඉදිරියට වෙනස් ලෝකයක් වෙනවා. වෙනත් opportunities එනවා. ඉතින් මම හිතන්නේ වෙනත් විදියකට හිතන්න අවශ්‍යයි. ඒ වගේම මම හිතන්නේ අර මෙඩිටේෂන් ඒ වගේ දේවල් කරන එක බොහොම වැදගත්. මේ ගොඩක් මේ හිත මයින්ඩ් එක ගොඩක් මේ ස්ටිල් වුණාම ගොඩක් ideas එනවා. ඉතින් ඒවා ගැන හිතන්නේ එක්ස්ප්ලෝර් කරන්න එක ගොඩක් හොඳයි. ඉතින් මම හිතන්නේ ගොඩක් opportunities තියෙනවා. මම හිතන්නේ බොහොමත් ස්තුතියි. මම හිතන්නේ ඔබගේ ආකල්ප ඉතාමත් වැදගත්. ඉස්සරහට ඔබ කරන දේ අන් අයට වැඩදායී දෙයක් විදියට කරන්නේ කොහොමද කියන එක තේරුම් ගන්න. ඉතින් ඒ වෙනුවෙන් ඔබගේ මනස හදාගන්නේ කොයි ආකාරයෙන්ද කියන එක මම හිතන්නේ එතුමිය කිව්වා භාවනා කිරීම තුළින් හෝ ඔබ කැමති ආකාරයකට ඔබගේ මනස හරි ආකාරවට හසුරවන්නට ඉගෙන ගත්තොත් ඔබට යහපත් ආකල්ප ගොඩනගාගෙන මේ ලෝකෙට අවශ්‍ය යහපත් දේ කරන්නට මුල පුරන්නට පුළුවන්. So the Sri Lankan economy or the country as a country, we are known as a middle income country for many long years. Now it's very important that we look at possibilities of improving ourselves to the next level. How do you think empowering the youth and developing entrepreneurs are important to uplift the economy from where we are today, and what needs to be done? Over to you, Tara. Well, I mean, it depends. I mean, I know people talk a lot about the next level and we need to grow and expand, but it depends what you think is this, it's like this level that we want to go to. To me, we have actually gone in a direction in Sri Lanka that has caused, in many areas, has caused a lot of harm to our, to the riches of what we have. And I think some of it has to be reversed and going back to to our roots, to really to really explore and to bring out the best of what we had before and to build on that and to make us, and I believe that is what's going to make us
make us stronger if we can find the combination of understanding the importance of our environment, of our wildlife, of everything that we do, where it protects the environment, and it protects the animals, and it protects the people. We are not three separate things where you can just focus only on the people and forget the other two. We are an island that's so connected with everything that we've got to give us complete balance in weather, in rivers, in water, in all our natural resources. And when we are stripping parts of that away and completely doing things that are completely disconnected to understanding the destruction that we are causing, we are really causing a lot of harm that happen in other areas as well. We're destroying a lot of the environment, we're affecting a lot of the agriculture by destroying a lot of the forests, we're affecting a lot of the wildlife, which is affecting tourism, and which is affecting people and how they live in the villages and in many areas who are having conflicts now with wildlife. So there's a lot of things that I think we can change to bring greater harmony and greater wealth and happiness. And I truly believe Sri Lanka is a country that can really lead by example, and which other countries will follow if we can really go back to our roots and show some the things that we were so skilled in doing. And I think that's sort of that we should go back to our roots, and I think people should start looking at that, and the younger generation should start looking at that to see how that can be strengthened to bring back what was really truly Sri Lanka, everything modern and new and what we consider as development is not necessarily to me what is best for Sri Lanka, because we have certain things that I believe are of much greater value and much greater wealth that we are losing and that we have lost. And we can be a very wealthy, healthy, happy country if there's a greater balance in environment, people, and animals, and where we can all live in harmony. I think that's the direction that we should go and we should focus on. And there's a lot of opportunity for the younger generation to explore that, I believe. And I think that's the area which and there are so many opportunities for people to develop new things that sort of that can take Sri Lanka to being the really truly wealthy, happy nation that it should be. And when I say happy, it should be happiness for all beings, not just some. And by some is not only some people; it should be all people, not just some people. Thank you so much. So yes, as she very correctly said again, we should go back to our roots and see what we have done from ancient times, what we have been blessed, and what our past generations have done, and what skills, capabilities that they had, and make use of these in the development for the future, and come out with innovative things that we could do, looking at our own authenticity. So that is something that we might have to pay attention to as younger generation and who are looking forward to become entrepreneurs. And I have also got another question from one of our participants asking whether you should be able to explain to us, Otara, about how you would manage your finances in the business perspectives, like probably during a crisis time, what is your advice in managing the finances? I mean, it depends on. Of course, I'm fortunate enough not to be in this crisis, so I'll skip this crisis. But I mean, I've always seen it as two sides. One is that there is a lot of during a crisis and during a time where things are very, very, very low. I see it as a good time to actually strengthen yourself. And by that, I don't mean it's a time to just keep expanding, but it's a time to really understand how everything that's going on in the business and to take the time to actually strengthen the business.
and to see what parts need to be developed, what parts need to be removed, what parts need to be changed. And there are a lot of opportunities, I think, there are a lot of opportunities that come up for new things that can be looked at, like new avenues of things. And it's so I mean, it depends on the business, of course. There's no one formula for all. It depends on the sector and what's happening at that time. Sometimes sometimes different. The so-called crisis is better for some, it's actually good for some businesses, but not really bad for some. But it does have opportunity in that sense. And there are, of course, decisions you have to make on, are you going to the areas that you will expand on or won't expand on, or if you decide to remain very conservative for a period of time. It really depends on the business and where you're at also during the time of the crisis. Some maybe at a time, in a place where you're really struggling to pay back loans and to a lot of sort of things like that are happening. So so it's difficult to answer that clearly, as in what everyone should do, because it will vary for each one. But I have always used it as a time for to really to really reevaluate the business and to really see how how to restructure it, or what's best to remove or to keep or to grow. And it is a good time to do that, because otherwise usually when things are really growing, it's sometimes you're so busy doing other things. So I think a lot can take that opportunity to do that. Yes, thank you so much. Thank you so much for sharing your experience with us. දැන් අපි මේ වැඩසටහන ඇත්තටම අවසානයේ කරා ළඟා වෙලා තියෙනවා. නමුත් මෙම වැඩසටහන තුළින් ඔබත් සමග අපි බොහෝ තොරතුරු බෙදා ගන්න ලැබුවා. And I thank Ms. Otara Gunawardena very much for joining with SLTC for the Hadasa program to enlighten the young minds to take part in active economic development activities in future. ඉතාමත් ශක්තිමත් පෞරුෂයක්, දැනුම, කැපවීම තුළින් තරුණ ඔබ ඉදිරියට අප ආර්ථිකයට කළ හැකි දේ ඉතාමත් බොහොමයි. ඉතින් එන්න අපත් සමග එක්වන්න හදවතින් ලොව දෙස බලා ඔබගේ හදවතට එකඟව යහපත් පරිසරයක් තුළ ආර්ථිකය සංවර්ධනයට සහාය වෙන්න. අපි ඔබ සැමට සෞඛ්‍ය සම්පන්න අනාගතයක් ප්‍රාර්ථනා කරන අතර මෙම වැඩසටහන මම මෙතනින් අවසන් කරනු ලබනවා. ඉදිරි අනාගතය තුළදීත් ඉදිරි කාලය තුළදීත් නැවතත් මෙවැනිම සාර්ථක ව්‍යාපාරිකයින් සහ අපත් සමග අදහස් බෙදා ගන්නට පුළුවන් පිරිසක් ඔබ වෙත ගෙන එන බලාපොරොත්තුවත් පොරොන්දුවත් ඇතුව අද අපි මේ වැඩසටහන අවසන් කරනු ලබනවා. Thank you so much, Otara, for being here with us today and giving us so much of valuable information, and thank you so much for your time and humbleness. All the best. All the best. Okay. So good evening and good night, everyone. Thank you very much.